බලනවාකෝ අත පැනලා දුන්නේ. ඒයි උඹලට ඉරිසියයි නේ. බලපන්කෝ මේ අත් දෙකේ පාට එක වගේ නේ. ඒ ඈ ඔහො හරියන්නේ. ඒයි සුදු නෝනේ ඇයි? හැබැයි අම්මයි තාත්තයි කැමති වැඩේට. ඈ කැමති? ඔව්. බලපන්කෝ. හැබැයි තේරිලා ආවා. මොකද්ද කිව්වේ? ආ හොඳට සිංහල කතා කරනවා බං. ආ මොකද කියන්නේ? ඈ? ඔව්. එහෙ යනවා නම් දැම්මම එක්කන් යනවා. ඒයි අර මොකද්ද එකෙන් යන්න බං මොකද්ද මොකද්ද? ආ ආ ඔය කියන්නේ. හරි. මොකද්ද කියන්නේ? අදම යන්න. අදම යන්න. හැබැයි ඒයි ඒ රත්තරන් අයියේ. මොකද? එහෙම නෙමෙයි. එහෙම නෙමෙයි කොයි. සුදු මැණිකව දැක්කහම මට චූටි සින්දුවක් කියන්න හිතෙනවා. ආ පොඩි එකා. ඔව්. ආ කියමු බලන්න. කියලා දාන්නේ. ආ කියමු බලන්න. ඈ? ඔව්. Speak English. ඔව් මොකද්ද කියන්නේ? හැබැයි මෙයා දැන් අසරණ වෙලා ඉන්නේ. ඈ? නේද? ඔව්නේ. ඒයි ඒක හන්ද අපි චූන් එකක්ම දාමු. ඔව්. දෙන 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 යෝධ කොහෙද බං? යකෝ මනමාලේ එන්න ඕන තැනට ඇවිල්ලා ඉන්නේ. දැන් යකෝ ඔන්න ගහනවා ෆොටෝ එක. ඔන්න පුතේ මනමාලේ ආවා. ඈ? දැන් තමයි මනමා මේ බලපන් සුදු අයියේ. ඔව්. මේ කෙල්ල මෙච්චර වෙලා පෝර කෙට දක්කලා වාගේ හිටියේ. එහෙනම්. ඒයි දැන් නේ හිනා. බලපන් දැන් නිකන් කට මකුළු ගෙදර වාගේ. ඒ ඒයි එහෙම. අපිම එන්න ඕන පුතේ අපිම එන්න ඕන. එහෙනම් දැන් තමයි මනමාලේ. ඒයි මොනවද කියන්නේ? හොඳ වෙලාවට අයියේ ඉක්මනටම මේ. තා වෙලා තියෙනවා. ආ එහෙමද? ඔව් ඔව්. රත්තරන් අයියේ. මොකද? ඒක අහන්න අපි දෙන්න මොකද කිව්වේ? ඒයි ඈ? ඇහුණා කියපු එක. මොකද්ද කියන්නේ මට ඇහෙන්නේ? මේ යකාට වඩා මේ යකා හොඳයි. ඒ යකාට වඩා මේ යකා හොඳයි. ඒයි හැබැයි හොඳයි. හැබැයි පුතේ ඔව්. කෙල්ල මට කැමති. ආ කෙල්ල කැමති. ඔයයි කැමති. ආ එයයි කැමති. හරි. අදම වැඩේ කළ හැකි.